ආයුබෝවන් සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ while loops ගැනයි. සරලවම while loop එකෙන් වෙන්නේ අපි මොකක් හරි කන්ඩිෂන් එකක් දීලා තියෙනවා නම් අන්නේ කන්ඩිෂන් එක true වෙලා තියෙන තාක් ඒ while loop එක ඇතුලේ තියෙන කෝඩ් එක රන් වෙන එකයි. ඒක false වෙච්ච ගාම while loop එකේ රන් වෙන එකත් නවතිනවා. හරි මම මුලින් මෙන්න මේ විදිහට num1 num2 කියලා variable දෙකක් හදා ගන්නවා. මම num1 10යි කියලා දාලා num2 බිඳුව කියලා දානවා. හරි ඊට පස්සේ මම මෙන්න මේ විදිහට while loop එකක් ලියා ගන්නවා. මේ විදිහට තමයි අපි while loop එක type කරන්නේ. ඊට පස්සේ මම බලනවා මේ num2 කියන එක කුඩයිද කියලා num1 වලට වඩා. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ num2 කියන්නේ බිඳුවයි num1 කියන්නේ 10යි. ඉතින් 10 වැඩි බිඳුවට වඩා. එතකොට මේකින් මෙතන අපි දීලා තියෙන විදිහට තියෙන්නේ num2 කුඩයි num1කට වඩා 10 බිඳුව කුඩයි 10ට වඩා. ඉතින් මේක true. මම මේක ඇතුලේ දැන් print කරන num2 හැබැයි අපි දැන් මෙන්න මේ විදිහට මේක ඇතුලේ num2 print කරොත් මේක අනන්තයක් දක්වා කෝඩ් එක රන් වෙනවා. මම ඔයාලට ඒක රන් කරලා පෙන්නන්න. ඔයාලට පේනවාද මේක ඉවරයක් නැතුව බිඳුව කියලා යනවා. මොකද මෙතන කවදාවත් මේක false වෙන එකක් නෙමෙයි අපි මේ විදිහට type කරාම එන්නේ. ඉතින් ඔයාලට පේනවාද මේ බිඳුව 10ට වඩා කුඩා නිසා හැම තිස්සෙම බිඳුව කියලාමයි print එන්නේ. ඉතින් අපිට ඒක මෙන්න මේ condition එක මේ 10 පාරකට 5 පාරකට වගේ යවා ගන්න ඕන නම් අපිට මෙන්න මේ විදිහට දා ගන්න පුළුවන්. num2 සමානයි num2 ධන num2 ධන 1 කියලා. එතකොට මේකෙදි වෙන්නේ මේ ලූප් එක එකපාරක් රන් වුණාන් පස්සේ num2 වලට එකක් එකතු කරනවා. ඊට පස්සේ ඊළඟ පාර තව එකක් එකතු කරනවා. ඒ වගේ එකින් එක මේකට එකතු වෙනවා. එතකොට එකින් එක මේක වැඩි වෙනවා. මුලින්ම තියෙන බිඳුව ඊට පස්සේ දෙවෙනි පාට එනකොට මෙතන 1 ඊට පස්සේ 2 ඊට පස්සේ 3 ඊට පස්සේ 4 ඊට පස්සේ 10 වුණ ගාම මේ කන්ඩිෂන් එක false වෙලා while loop එක නවතිනවා. මම ඔයාලට ඒක රන් කරලා පෙන්නන්න. හරි ඔයාලට පේනවාද මේ විදිහට බිඳුව 1 2 3 4 5 6 7 8 9 කියලා තියෙනවා. අපිට මේ විදිහට දෙකක් වුණත් එකතු කරන්න පුළුවන්. එතකොට ඔයාලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ බිඳුව 2 4 6 8 කියලා එනවා. ඒ වගේම මේකට අඩු කරන්න පුළුවන්. අඩු කරොත් එහෙම ඒ විදිහට අනන්තයක් දක්වා යනවා. මේ විදිහට අපිට ඒක දෙකින් දෙක වැඩි කරන්න පුළුවන්. ඒත් ඔයාලන්ට පේනවාද මේ විදිහට බිඳුව මොකද දෙවරක් බිඳුවම නිසා මේ විදිහට අනන්තයක් දක්වා ඒත් යනවා. ඒ වගේම මේක බෙදුවත් එච්චරම තමයි අනන්තයක් දක්වා යනවා. ඔයාලට පේනවාද මේ විදිහට මේ මොකද Python වලදී බෙදුවාන් පස්සේ මේ විදිහට පොයින්ට් එකක් වටෙනවා. පොයින්ට් ඒ නිසා අපිට මේ විදිහට ඉන්ටිජර් වැලියු එකක් ගන්න ඕන නම් මේ විදිහට දෙපාරක් ඩිවයිඩ් කරන්න පුළුවන්. මේ විදිහට දෙපාරක් මේ බෙදීමේ ලකුණ දැම්මහම අපිට ඒක ඉන්ටිජර් එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවාද මේ විදිහට. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනට ධන කියලාම දා ගන්නවා. දැන් මම මේක නවත්තලා රන් කරාම ඔයාලට පේනවාද මේ විදිහට even numbers ටිකක් එනවා. ඉතින් මම මේක if condition එකෙම ඔයගලන්ට අරන් පෙන්නන්නම්. මේ විදිහට මේක ධන 1 කියලා දානවා. දැන් අපිට ඕනේ දෙකෙන් බෙදෙන්නේ නැති සංඛ්‍යා ටික අයින් කරලා දෙකෙන් බෙදෙන ඒවා විතර print කරගන්න. ඒකට මම මෙන්න මේ විදිහට if condition එකක් දා ගන්නවා. if num1 අපිට ඕනේ num2 ඒ නිසා මම num2 කියලා දානවා. num2 modulus 2යි කියලා දා ගන්නවා. 2 ඒක ඊට පස්සේ සමානයිද බිඳුවට කියලා බලනවා. ඊට මම මෙන්න මේ විදිහට මෙන්න මේ print num කියන එක මේකේ බ්ලොක් එක ඇතුළට දා ගන්න if condition එකේ. ඉතින් මේ while loop එකක් ඇතුළේ if condition එකක් අපිට type කරන්න පුළුවන්. ඒ වගේම for loop එකක් වුණා. හරි මම මේක දැන් run කරාම ඔයගලන්ට පේනවාද 0 2 4 6 කියලා දෙකෙන් බෙදෙන ඒවා විතරක් එනවා. මෙතනදී වෙන්නේ මේ මොඩියුලස් එකෙන් වෙන්නේ අපි මොකක් හරි සංඛ්‍යාවක් බෙදලා ඒකෙන් එන ඉතුරු උත්තරේ බිඳුවද කියලා බලනවා. දෙකෙන් මේ විදිහට දෙකෙන් බිඳුව බෙදුවොත් එහෙම මේ උත්තරේ එන්නේ බිඳුව. ඒ නිසා බිඳුව සමානයිද කියලා බලනවා මේ විදිහට බිඳුව. ඊට පස්සේ දෙකෙන් දෙක බෙදුවාම ඉතුරු වෙන ආගිය තමයි බිඳුව. ඒ නිසා ඒකත් සමාන වෙනවා. එතකොට ඒකත් print වෙනවා. හැබැයි 1 3 4 1 3 5 එන්නේ නැත්තේ මොකද අපි 1 3 එක දෙකෙන් බෙදුවොත් එහෙම එකක් ඉතුරු වෙනවා. ඒ නිසා මේක සමාන වෙන්නේ නැහැ. 3ක් දෙකෙන් බෙදුවාම එකක් ඉතුරු වෙනවා. ඒ නිසා ඒක මේ විදිහට එන්නේ නැහැ බිඳුව නෙමෙයි නිසා. හරි ඉතින් අපි මේක ඇතුළට දාන්න ඕනේ නැහැ. මොකද මේක අපිට while loop එක run වෙන සැරයක් ගන්න run වෙන්න ඕනේ. මේ if condition එකෙන් check කරන ටික විතරයි අපිට check කර ගන්න ඕනේ මේක මේ දෙකෙන් බෙදෙන සංඛ්‍යාවද කියලා. හරි මම මෙන්න මේ විදිහට කෝඩ් එක type කරගත්තා. මෙතනදී වෙන්නේ මම මෙතන බලනවා මේ num2 5ට වඩා වැඩිද කියලා. එහෙනම් 5ට වඩා වැඩි නම් මම මේ විදිහට break කරනවා. break එකෙන් වෙන්නේ මේ විදිහට අපි run කරන program එකක් එතනින්ම නවත්තලා දාන එකයි.
ඉතින් මෙතන එකින් එකට වැඩි වෙගෙන ගිහිල්ලා පහ වෙච්ච ගමන් මේ කෝඩ් එක බ්‍රේක් කරනවා. එතකොට අපිට පහෙන් පස්සේ කිසිම වැලියු එකක් print වෙන්නේ නැහැ. මම මේ විදිහට ඒක run කරනවා. ඔයාලට පේනවා මේ විදිහට 0 1 2 3 4 5 කියලා එතනින් එහාට කිසිම දෙයක් print වෙන්නේ නැහැ. මම මේක මේ විදිහට කමෙන්ට් කරලා ඒක run කරොත් ඔයගන්ට බා ගන්න පුළුවන් මේ විදිහට 9 දක්වා print වෙනවා. හරි ඉතින් මම මේ විදිහට මෙතන මේ මම මෙන්න මෙතන තියෙන එක කියන එක ඔයගලන්ට අයින් කරලා පෙන්නන්න. if num if num2 සමානයි එක කියලා දානවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට continue කියන keyword එක පාවිච්චි කරනවා. මේකෙන් වෙන්නේ අපි මේ එක කියන value එක ගාවට ආවහම පස්සේ ඒක ඇතැරලා ඉතුරු ටික continue කරගෙන යන්න කියලා. මම මේ විදිහට run කරාම ඔයගලන්ට පේනවා මේක කිසිම output එකක් එන්නේ නැහැ. මොකද මෙතනින් එහාට අපේ code එක run වෙන්නේ නැති නිසා මම මේ විදිහට මේක මෙන්න මෙතන තියෙන මේ එක කියන එක මේ විදිහට copy කරලා paste කරනවා. හරි ඉතින් ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට මේක run වෙනවා. මේ එක කියන එක ඇතැරලා මොකද අපි මෙතන බලනවා මේක සමානයිද නම් 2 සමානයි කියලා එකට ඊට පස්සේ ඒක සමානයි නම් මෙතනින් මම එකක් එකතු කරගෙන ඊට පස්සේ continue කරනවා. මොකද නැත්තම් ආයේ මේක ඇතුළේම එක වෙන නිසා. ඒකෝර මෙතන මේක එළියට යනකොට 2 වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ තමයි මෙතන print එකට ගිහිල්ලා 2 කියලා print වෙන්නේ. ඊට පස්සේ මෙතනින් break කරනවා පහක් මුලිච්ච ගාම. ඉතින් මේ විදිහට තමයි program කරන්නේ. මෙතන continue එකෙන් අර අපි මෙතනට break කියලා දැම්මොත් එහෙම එකෙන්ම break කරනවා. ඒකෝර අපිට මේ window විතරයි බලා ගන්න පුළුවන්. මෙතන continue කියලා දැම්මහම පස්සේ මෙන්න මේ condition එකට අදාළ ටික skip වෙලා ඉතුරු ටික run කරගෙන යනවා. හරි ඉතින් අපිට මේ while loops ගැන මෙන්න මේ ටික තමයි කතා කරන්න දෙන්නේ. මීට වඩා ගොඩක් advanced දේවල් while loops වල තියෙනවා. ඒවා අපි ඉස්සරහ videos වලින් බලමු. එහෙනම් අපි ඊළඟ video එක හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.